ශ්‍රී සුදර්ශී අඳවිහිරි විදුවල ඉස්සල්ලාම ආරම්භ කරලා තින්නේ කපුතලේ නිකපොත ප්‍රදේශයේදී. මම හිතනවා ඒ ප්‍රදේශයේදී කුඩා කාමරයක වරිච්චි බිත්ති ගහපු කාමරයක තමයි ආරම්භ කරලා තින්නේ ළමයි 4-5 දෙනෙක්ගේ ගුරුවරු දෙන්නෙක් තුලින් තමයි ආරම්භ කරලා තින්නේ. ඒක මම හිතන්නේ වැඩි කාලයක් එහි පවත්වන්න බැරි වුණා. එතන තියෙන ප්‍රවේශ පහසුකම් එතකොට ජල අපහසුතා ඒවා පිළිබඳව හිතලා ඊට පස්සේ උතුරු කැපිල්ලේ වෙල ප්‍රදේශයට ඒ පාසල අරන් ඇවිල්ලා තිනවා. ඉතින් ඒ ගෙනල්ලා එතනදිත් ඒ ඉඩම් පිළිබඳව ගැටලු නිසා අපේ තංගල්ල හා මේ බණ්ඩාරවල විද්‍යාල දෙක ඒකාබද්ධ කළා තමයි අපේ සාමාන්‍ය අධිකාරිතුමා W.R. පෙරේරා මැතිතුමා මේ පාසල ආරම්භ කරලා තියෙන්නේ. 1979 ඔක්තෝබර් මාසේ 21 වෙනිදා තමයි බණ්ඩාරවල මේ සුදර්ශී පාසල ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් ඒ ආරම්භ කරපු කාලේ ඇත්තටම මේ ඉඩම එතුමාගේ ධන පරිත්‍යාගයෙන් තමයි මේ භූමිය අක්කර භාගික කොටස අරන් තින්නේ. ඊට පස්සේ අක්කරයක් පමණ ප්‍රමාණයක් අන්ධ විද්‍යාලයටත් අයිති කරගෙන තියෙනවා. ඒ කියන්නේ මිලදී අරගෙන තියෙනවා. ඒකට අක්කර එකහමාරක වගේ ප්‍රදේශයක් තුල තමයි මේ පාසල පවතින්නේ. විහිරි විද්‍යාලයේ මේ කොටසේ අන්ධ විද්‍යාලයේ පාරෙන් එහා පැත්තේ කොටසේ පවතිනවා. දැනුවත් කරමින් මෙම මහා ප්‍රවස්ථාව සපයා දුන් මියුරු නිවාන් හෙට්ටිගේ මැතිතුමා පිටාම ආදරෙන් සිහිපත් කර යුතුයි. එතුමාගේ මඟ පෙන්වීම යටතේ
මෙම සින්බර්ග් ශ්‍රී ලංකන් ස්ටුඩන්ට්ස් ඇසෝසියේෂන් සංවිධානය මේ මොහොතේ එම ආයතනයේ නිලදරුවන් අප සමග රැඳී සිටිනවා. කෙටි මතක කරොත් මියුරු නිමාන් හෙට්ටිගේ මැතිතුමා මෙම ආයතනයේ සමග සම්බන්ධ වන්නේ ඔහුගේ පියාණන් එනම් සුගත් හෙට්ටිගේ මැතිතුමා කාර්යයක් තිස්සේ මෙම විද්‍යාලය සමග සම්බන්ධ වෙලා එතුමා විභාග දෙපාර්තමේන්තුවේ කටයුතු කරන කාලේ සිටම මෙම දරුවන්ගේ අධ්‍යාපන කටයුතු වෙන්නේ දැඩි විහිදක් මහන්සියක් ශ්‍රමයක් කැප කරන ලද මැතිතුමෙක්. එතුමා මේ පාසලේ සියලු කටයුතු වෙනුවෙන් මම හිතන්නේ ඊට විදුහල්පතිතුමා දන්න වැඩි එතුමා සමග එක්ව කටයුතු කරපු මැතිතුමා. ඒ මැතිතුමා විසින් මේ විද්‍යාලයට කරන ලද අමිල මෙහෙවර තවදුරටත් අඛණ්ඩව ඉදිරියට පවත්වාගෙන යමින් ඔහුගේ පුතුණුවන් වන මියුරු නිමාන් හෙට්ටිගේ මැතිතුමා එතුමාට උපහාරයක් වශයෙන් මෙම සංවිධානය අප සමග සම්බන්ධ කර දුන්නා. ඉතින් මේ පිළිබඳව අප සියලු දෙනාටම අපගේ සෙනෙහබර ස්තුතිමය අවස්ථාවක් සිටිනවා. එhmenan මෙම උත්සව සභාවේ වැඩ කටයුතු ආරම්භ කිරීම සඳහා චාරිත්‍රානුකූලව පොදේ පහන් ප්‍රදීපනය සඳහා මා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. සින්බර්ග් ශ්‍රී ලංකන් ස්ටුඩන්ට්ස් ඇසෝසියේෂන්ගේ ගරු සභාපති චාමර කරුණානායක මැතිතුමා ලියනගේ මැතිතුමාගේ වෙනුවෙන් මෙම ස්ථානයට සැපෙමිනි තුමාගේ දයාබර මෑණියන් වන චන්ද්‍රා පෙරේරා මැතිණියට ඒ වගේම උපසභාපති නිමේෂ් නාගලිංග මැතිතුමාට ඒ වගේම මෙම ස්ථානයේ සහභාගී වන නිලධාරී තුමන් වන ලෙවන් මී බැඳුව මැතිතුමා ඔහු සමග නිරන්තරයෙන් මේ සඳහා දායකත්වය දෙමින් ශ්‍රමය වැය කරමින් කැප වෙමින් මෙම කාර්ය සාර්ථක කර ගැනීමට සහාය වූ නිපුණ කුලරත්න මැතිතුමාට ඒ වගේම මියුරු නිමාන් හෙට්ටිගේ මැතිතුමා වෙනුවෙන් මෙම ස්ථානයට සැපෙමිනි එතුමන්ගේ මෑණිය දයාබර මෑණියන් වන මල්ලිකා හෙට්ටිආරච්චි මැතිණියට ඊළඟට ගෞතම නාගලිංග මැතිතුමාට ඒ වගේම විද්‍යාලයේ හිටපු විදුහල්පති පී.එම්. සිරිසේන මැතිතුමාට විද්‍යාලයේ ආචාර්ය මණ්ඩලයේ නියෝජනයක් ඒ වගේම දුවදරුවන්ගේ නියෝජනයක් සමගින් මේ මොහොතේ මම ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා මේ උත්සව සභාවේ පොතේ පාණ්ඩල් වශයෙන් ඒ වගේම විද්‍යාලයේ විදුහල්පතිතුමා මෙම කාර්ය සාර්ථක කරගන්නා මෙන්න සහභාගී වෙන ලෙස ගෞරවයෙන් ඉල්ලා සිටිනවා. ඒක තියන්න ඕනේ. ආයෙත් මුදියන්නේ ඒක තමයි. විභාග මිදාන මේ හදිසිය තමයි මේ ඒකේ පන්තිරකොට ඒකේ පන්තිය වහලාද? ඒකේ ගියාහරියට මල්ලි වෙන්නේ. ඔව් අර සංඝයාට ප්ලාස්ටික්. ඒක නේ ළමයි. ඒක යාළ දැන් හොස්ටල් ඉන්නේ දැන් මේ මාරු කරලා දැන් උත්සවයට හරි දෙක් කරලා යනවා. සම්බන්ධ කරන අවස්ථා බොහොමයි. ඒ වුණාට එතුමත් සිහිපත් කරන්න ඕන අපේ අර වික්‍රමසිංහ මහත්මයාගේ වගේ එතුමා නිසා මේ පාසල ගොඩක් නම් වලා තියෙනවා විභාග දෙපාර්තමේන්තුවේ ඉන්න ගොඩක් ඒ සේවය කරනකොට විශාල සේවයක් කරලා තියෙනවා. එහෙනම් බලනකොට ඒ සම්බන්ධතාව තුළින් තමයි මේ වගේ අවස්ථාවක් අපිට උදා වුනේ. ඉතින් ඒ නැවතත් මම ස්තුතිවන්ත වෙන චාමර කරුණානායක දිනගේ මැතිතුමාට ඒ වගේම මියුරු නිවාන් හෙට්ටිගේ මැතිතුමා ඇතුළු මෙතෙන්ට ඒ සම්බන්ධ වුණු මල්ලිකා හෙට්ටිගේ මැතිණිය චන්ද්‍රා පෙරේරා මැතිණිය ඇතුළු මේ උපසභාපති ඒ සියලු දෙනා මෙතෙන්ට පැමිණි නිලධාරි මණ්ඩලයේ සියලු දෙනා දක්වපු දායකත්වය අගය කරමින් නැවතත් ඔබ සියලු දෙනාට ගෞරවයෙන් ඔබ සියලු දෙනා පිළිගනිමින් මේ ඉදිරි කටයුතු කරගෙන යන්න අවස්ථාව ලබා දෙමින් යම් කිසි මට
නමක් ගමක් කියව ගන්න මේ අවස්ථාවේ නොලබුණා නම් ඒ පිළිබඳව සභාව වචනය කරමින් මම නියම වෙනවා මේ ඉදිරි කටයුතු සාර්ථක වෙන්න කියලා ප්‍රාර්ථනා කරනවා සියලු දෙනාටම. පාසල් මුල් කාලේ ඇත්තටම විශාල කැපකිරීමක් කළා අඩු ගුරුවරු සංඛ්‍යාවකින් ළමයි ගම් වලට ගිහින් හොයාගෙන ඇවිල්ලා තමයි මෙතන ආරම්භ කරලා තියෙන්නේ. ඉතින් ඒ තුල විවිධ සමාජයෙන් පරිසරයෙන් තිබුණ බාධා මැද තමයි මේ පාසල් ආරම්භ කරලා තියෙන්නේ. එහෙම බලනකොට අද වසර 36ක් පමණ කාලයක් වෙනවා. ඉතින් විදුහල්පතිවරු මගේ මතකයේ හැටියට 5 දෙනෙක්ගේ පමණ මාත් එක්ක 6 දෙනෙක්ගේ පමණ කාලයක් තුල වැඩිම සේවා කාලයක් එක විදුහල්පතිවරයෙක් ඇත්තට මේ මෑතක විශ්‍රාම ගියේ PM සිරිසේන විදුහල්පතිතුමා තමයි දීර්ඝ කාලයක් මේ පාසලේ සේවය කළා තින්නේ විදුහල්පතිවරයෙක් හැටියට. ඉතින් එතුමා ඇත්තට විශාල සංවර්ධනයක් කරලා තිනවා. එහෙම බලනකොට ඇත්තටම දැනට මේ පාසලේ ශිෂ්‍ය සංඛ්‍යාව 166ක් පමණ ප්‍රමාණයකුත් ගුරුවරු සංඛ්‍යාව 30කට වැඩි ප්‍රමාණයකුත් මේ පාසලේ සිටිනවා. ඉතින් මම හිතනවා ඇත්තටම මේ පාසලේ අවශ්‍යතාව බලනකොට වැඩි වශයෙන් සම්පූර්ණ වෙලා තියෙනවා. නමුත් මේ දරුවන්ගේ මේ ඌනතා සහිත ශ්‍රවණ දෘෂ්ටි ඌනතා එක්ක බලනකොට ඇත්තටම අවශ්‍යතාවයන් අපිට මෙතකයි කියලා කියන්න බෑ. මොකද එන කාල රාමුවත් එක්ක එන සමාජයත් එක්ක ඒ අවශ්‍යතාවයන් අපිට සපුරන්න වෙනවා. ඒ වගේම තමයි ඒ දරුවන්ගේ හැකියාවන් මතු වෙනකොට අපිට ඒ අවශ්‍යතාවය කරා ළමයි යොමු කරන්න සිද්ධ වෙනවා. ඉතින් එහෙම බලනකොට අපේ ගරු සාමාන්‍යාධිකාරීතුමා තංගල්ල විද්‍යාලයත් මේ විද්‍යාලයත් එකම ආයතනයෙන් පාලනය වෙන්නේ. පොළොම්මාරුව විශේෂ අධ්‍යාපන සේවා සමිතිය. ඉතින් ඒ සමිතියේ සාමාන්‍යාධිකාරීතුමා මගින් තමයි ඇත්තට මෙහි සියලුම කටයුතු පාලනය වෙන්නේ. ඒ අනුව විදුහල්පතිවරයා හැටියට මට මේ භූමිකාවේ මේ තියෙන ඒ පාලන කටයුතු සියල්ල ඉෂ්ට සිද්ධ කරන්න වෙන්නේ එතුමාගේ අනුදැනුම ඇතුව. ඉතින් එහෙම බලනකොට ඇත්තටම අපිට රාජ්‍ය අනුග්‍රහය අඩුවෙන් ලැබෙන්නේ මම කලිමුත් කිව්වා. ඉතින් එහෙම බලනකොට මේ පාසල් වලට ගුරුවරු අධ්‍යාපන අමාත්‍යාංශයේ මේ ආයතන නඩත්තු කිරීම සමාජ සේවා දෙපාර්තමේන්තුව යටතේ තමයි සිද්ධ වෙන්නේ. Swari Gama, Sa Ad Kutmal
පාසල් උපකරණ ඇතුළු සියලුම ඉගෙනුම් උපකරණ සඳහා දායකත්වය දැක්වූ ඔබ සියලු දෙනාට එම අවස්ථාව හිමි කර දීමටයි අපිට ඉතා විශාල පාසල් උපකරණ තොගයක් මේ අවස්ථාවේ ලැබිලා තියෙනවා. අපි එම උපකරණ තොගය කොටස් වශයෙන් වෙන් කරගත්තා සංකේතවත් වශයෙන් ප්‍රදානය කිරීම සඳහා ක්‍රීඩා, ගෘහ විද්‍යා, සංගීත, නැටුම් ටැබ්ලට් තියෙන වයිපර් රවුටර් මේ වගේ විශාල උපකරණ තොගයක් මේ දුවදරුවන්ගේ ප්‍රයෝජනය සඳහා ලැබිලා තියෙනවා. මම හිතන්නේ මෙතන සැපෙමිනේ සියලු සම්භාව්‍ය යමුන්ට ගෞරවයක් උපහාරයක් වශයෙන් අපි බලාපොරොත්තු වෙනවා එතුමන්ලාදී මේ දුවදරුවන්ට මේවා කොටස් වශයෙන් සංකේතවත් ලෙස ප්‍රදානය කිරීමට. එහි පළමු අදියර ලෙස මා මුලින්ම ක්‍රීඩාවෙන් ලබා දීම සංකේතවත් කරන්නයි සූදානම. මේ සඳහා මා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා Swinburne Sri Lankan Students Association ही गरु सभापति चामर करुणानायक लीनगे मැතිතුමා වෙනුවෙන් මෙම ස්ථානයේ සැපෙමිනි එතුමාගේ ආදරණීය මෑණියන් වන චන්ද්‍රා පෙරේරා මැතිණියට එම අවස්ථාවට සහභාගී වන ලෙස මීළඟට පාසලේ දුවදරුවන් සහ ආචාර්ය මණ්ඩලය වෙනුවෙන් ක්‍රීඩාංගන කටල පරිත්‍යාග කර ඒ සංකේතවත් කර Swinburne Sri Lankan Students Association ની ගරු සභාපති දාමර කරුණානායක ලින්ගේ මැතිතුමාගේ ආදරණීය මෑණියන් වන චන්ද්‍රා පෙරේරා මැතිණියට අප විද්‍යාලයේ ගෞරවය ආචාර්ය මෙමොඩ තුමා සිටිනවා. මීළඟට මා කලින් සඳහන් කර පරිදි අපි ත්‍යාග ප්‍රදානය කිරීමට කොටස් කීපයකට වෙන් කරගෙන තියෙනවා. කාලය ආරක්ෂා කර ගැනීමට අවශ්‍ය නිසා. මීළඟට නැවත ඔබ හමුවේ අප විද්‍යාලයේ දුවදරුවන්ගේ ඒ කියන්නේ ඔබ මේ මොහොත වෙනුවෙන් අප විද්‍යාලයේ දුවදරුවන් වෙනුවෙන් විශාල පරිත්‍යාගයක් කර තිබෙනවා. ඔබ මේ ත්‍යාගය පිරිනැමුවේ කුමන දරුවන්ද? ඒ දරුවන්ගේ හැකියාව කුසලතා මොනවද? ඔබට ආරම්භ විය හැකි අවස්ථාවක්. මොකද මෙවැනි දරුවන් පිළිසකට අපි ඔවුන්ගේ අනාගතය ශක්තිමත් කරගන්න ඔවුන්ට ධෛර්යය දෙන්න ආශිර්වාද කරන්නයි අප මේ සූදානම් වන්නේ කියන හැඟීම දැනීම ඒ ආකල්පය ඔබේ මනසට ඇතුල් වෙන්නේ. නර්තනාංශයේ ත්‍යාග ප්‍රදානය නර්තනාංශය සඳහා පරිත්‍යාග කෙරෙන ත්‍යාග එම නැත්නම් අප විද්‍යාලයට පිරිනමන ලද අධ්‍යාපන උපකරණ කටල පරිත්‍යාගයේ සංකේතවත් කර ලෙවන් මේ මැඩම මැතිතුමාට අප විද්‍යාලයේ විදුහල්තුමා ආචාර්ය මණ්ඩලය දුවදරුවන් ඇතුළු සියලු දෙනාගේම ආදර ගෞරවණීය ස්තුතිය මේ අවස්ථාවේ පුද කර සිටිනවා. ස්තුතිය පිළඟට විද්‍යාලයේ ලැබුණු අනෙකුත් සියලු ප්‍රධාන අපි එක්රස් කර තිබෙනවා. ඒ සංකේතවත් කිරීම සඳහා ප්‍රධාන සංකේතවත් කිරීම සඳහා මා ඉතාමත් ගෞරවයෙන් ආරාධනා කර සිටිනවා. ගෞතම නාගලිංග මැතිතුමාට උනාකාර සාකච්ඡා
අනිකුත් පොදු උපකරණ පරිත්‍යාග කිරීමට ගෞතම නාගරික මැතිතුමන් තැන් කරන නිසා තමයි ගෞරවයෙන් ආරාධනා කර සිටින විද්‍යාලයේ විදුහල් ගති යාන්ත්‍රික වංශික මැතිතුමා කරන්න ගොඩාක් කල් ඉඳන් හිතා හිටියා. ඉතින් අවසන් ගොඩක් වාසනාවකට අපිට හොඳට කරගන්න පුළුවන් වුණා. මම කියන්නේ මොකද අපේ ඇසෝසියේෂන් එක කරපොට. අපි අපේ මූලික පරමාර්ථය වෙලා තියෙන්නේ ලංකාවේ ඉන්න පුද්ගලයන්ට පාසල් වලට උපරිමයෙන් අපිට පුළුවන් හැකියාවක් උදව් ගන්න. මොකද අපිත් ඉන්න ඉගෙන ගන්න ළමයි ඒකින්ද අපි ඔක්කොම එකතු වෙලා මේ අපි පුළුවන් දෙයක් මේ ලංකාවට කරන්න හදනවා. අපි ලංකාව මම කියන්නේ අපි ලංකාවේ අවතර කරන්නේ නැහැ. ලංකාවත් එක්ක අපි හැමදාම ඉන්නවා. ඉතින් ඒකින්ද මේ අපි පුළුවන් අයින් උදව් කරනවා. මේ කටයුත්ත ගැන කියනවා නම් මේක ඇත්තටම චාමර අපේ සභාපති ගොඩක් හිතලා වල්ලා මේ වෙනස් සැලකින් වැඩ කරන්න තමයි මේ කරේ. මොකද පහුගිය අවුරුදු වල අපි පුද්ගලයන්ට සත්කම් වලට සහ අනිත්‍යයෙන් උදව් කරා. ඒ චාමරට වුණා මේ වගේ පාසලකට උදව් ලබන්න නැති පාසලකට උපරිමයෙන් උදව් කරලා මේ පාසල නම් වශයෙන්. ඒකෙන්ද මේ චාමර තමයි මේකට මූලිකව දායකුනේ. ඊට අමතරව මේ චාමරගේ මෑණියන් ගොඩක් උදව් කරා අපිට මේ කටයුතු කරන්න. අපි ඔක්කොම මේ ඉගෙන ගන්න කට්ටියකට අපිට මේ මෙහෙට එන්න යන්න පොඩ්ඩක් බාධා වෙනවා. ඒකින්ද චාමරගේ මෑණියන් තමයි මේ පාසලට මම දන්නතරමින් මේ කතා කරලා මේ ඔක්කොම මේකට කටයුතු දැස්ති කරේ. ඒකින්ද තව කියන්නේ කැමති එහි ඉන්න සමාජිකයෙක්ගේ සහෝදරයෙක් ගෞතම නාගලිංගම් එයාත් උදේ දා නොගලා මේ බඩු ඔක්කොම රැස් කරලා මෙතනට අද ගේන්න කටයුතු කරේ වූ එයාත් ගොඩක් මහන්සි වුණා. ඒ අතර මෙයාත් හිටපුවා මේ ඉස්සර ගන්න අයියා එයායි අකයි ගොඩක් උදව් වෙලා මේ ගොඩක් දෙන්න නැගිටලා මෙතනට ඇවිල්ලා මේ ඔක්කොම කටයුතු කරලා කොහොම ලෑස්ති කරලා මේ මෙයා තත්ත්වෙට ගෙන්න ලැබෙන ගොඩක් සතුටු වෙනවා. ඒ අතර මේ එතන දැසින් නම් ඔක්කොම අද මේ සම්බ දවසක් ඒකින් අද ඔක්කොම වැඩ තියෙනවා. ඒ ඔක්කොම නොබලා මේකට කටයුත්තට ආවගෙන ආයෙත් සුදුවන්ත වෙනවා. ඊට අමතරව මායි කැමති චාමරට ස්තුති ගන්න මට මේ අවස්ථාවට සහභාගී වෙන්න ලැබෙගෙන මොකද චාමරට ගොඩාක් ඕනවා මේ අවස්ථාවට එන්නේ අවසනාවකට පොඩේ මේ කටයුතු කරන්න බාධක තිබ්බා මේ මෙහෙට ආයෙත් එන්න. ඒකෙන් තවගේ මෑණියන් වෙන සහායගෙන ඒකටත් මම ගොඩක් ස්තුතිවන්ත වෙනවා. ඊට අමතරව මම කැමති කියන්න මියුරු පෙට්ටිගේ අපිට ගොඩක් උදව් කරපු කෙනෙක්. ඒ අමතරව මේ ක්ලබ් එකේ ඉන්න ඔක්කොම මේ සහමාජිකයන්ට ඉතුරුත් වෙනවා. මොකද මේක මට සාර්ථක කරගන්න බැරිනවා මේ ඔක්කොම එකතු නැත්තම්. ඊට අමතරව ඒ ශ්‍රී ලංකාවේ ඉන්න ඔක්කොම අනිත් කට්ටියත් මේක රාජිකයන් දෙන්න වෙන්නේ නැහැ. මොකද අද මම බාරවත් දන්නේ නැහැ. ඒකෙන් තමයි එයාත් ගොඩක් යාගේ වැඩ කටයුතු ඔක්කොම දාලා අද කටයුත්තට සහභාගී වෙන්න ගොඩක් ඉස්සුලක් දෙනවා. සුදුයි. හිටපු විදුහල්පතිතුමාගෙන්ද වර්තමානයේ සිටින විදුහල්පතිතුමාගෙන්ද නියෝජ්‍ය විදුහල්පතිතුමාගෙන්ද ගුරු මෑණිවරුන්ගෙන්ද පියවරුන්ගෙන්ද සහෝදර ඔබ සමගින්ද අවසරයි. ඇත්ත වශයෙන්ම කියනවා නම් සහෝදරයනි අද අපේ පාසලට සුවිශේෂ වූ සතුටුදායක දවසක්. ඒ මොකද කියනවා නම් අපේ නිවසට ඥාති පිරිසක් ආවා මෙන් අද අපේ පාසලට ඕස්ට්‍රේලියා සිටින ශ්‍රී ලාංකික පිරිස අපගේ පාසලට පැමිණිලා සතුට ප්‍රීතිය බෙදා හදා ගන්නා නිසා අද වශයෙන්ම ඔබලාගේ වෙහෙස මහන්සිය
මහන්සියෙන් උපයා ගන්න මුදල් වලින් අපගේ පාසලට පැමිණිලා අපට ත්‍යාග ලබා දෙන එක ගැන අපට ඉතාමත් සතුටුයි. ඒ වගේ ඊට වඩා තව කාරණයක් තියෙනවා. අපගේ පාසලට පැමිණිලා කරුණාවෙන් ආදරය, සමගිය, සහජීවනය යන සියලුම දේවල් බෙදා හදා ගන්න අය ගැන මං ඉතා සතුටු වෙනවා. ඉතින් අපි අපගේ දැස නොපෙනුනත් සාමාන්‍ය නොඇසුනත් අප මෙතන අධ්‍යාපනය ලැබලා සමාජයේ ඉහළම තලයට යන්නයි අපගේ බලාපොරොත්තුව. අපි අඳුරේ සිටි උනත් අධ්‍යාපනය ලැබලා අපි ඒ අඳුරෙන් ආලෝකමත් ජීවිතයක් ගත කරනවා. අපට මේ මිනි ඕදම් කියා දෙන්නේ ඔබලාය. අපගේ අනාගතය සාර්ථක කරගන්න අතහිත දෙන්නේ ඔබලාය. එහෙමනම් මම පවසා සිටින්නේ ඉදිරියට මෙවන් කටයුතු ඔබ හැම දිනකටම කරගෙන යන ශක්තිය, ධෛර්ය, වාසනාව ලැබේවායි පතමින් මගේ වචන ස්වල්පය අවසන් කරන්න මෙන්න මේ පුංචි ඕදන් පාඨයෙන්. දැස නොපෙනුනත් මනසින් දකින්නෙමු, ඇසෙනවා දන් වේලව තතු කියන්නෙමු, සිතක හැඟුන් කොයි කවුරුත් දකින්නෙමු, නෙත අඳ වුණත් හරි මග අපි හරින්නෙමු. දැස නොපෙනුනත් අපි දකින්න මනසින්. ඇසෙන දේවල් ඇසෙන්නේ පේන්නේ අපට සවනින්ම තමයි. අපගේ සිත් වලට හැඟෙන දේවල් මේ ලෝකේ හැම දෙනෙක්ම දන්නවා. අපි දැස නොපෙනුනත් සවන නොඇසුනත් අපි මේ සමාජයේ ඉහළම තරයට යන එක යනවාමයි. මාගේ ඒකම අදිටනයි. ස්තුතියි. මේ අතර අපිට මේ දානපති එහෙම නැත්නම් පරිත්‍යාගශීලීන්ගෙන් ලැබෙන මේ උදව් උපකාර නිසා තමයි අතර මේ පාසල් පවත්වාගෙන යන්න පුළුවන් වෙලා තියෙන්නේ. එහෙම නැත්නම් රජයෙන් ලැබෙන ඒ නඩත්තු ආධාර මුදල මත, සමාජ සේවා දෙපාර්තමේන්තුවෙන් ලැබෙන නඩත්තු ආධාර මුදල මත පමණක් මේ පාසල් නඩත්තු කරන්න අමාරුයි. මොකද අපිට මේ අධ්‍යාපන අමාත්‍යාංශයෙන් සාමාන්‍ය පාසල් වලට ලැබෙන ප්‍රතිපාදන ඇත්තටම අපිට ලැබෙන්නේ නැහැ. මම හිතනවා ඇත්තටම ගුණාත්මක දුම් කියලා ලැබෙනවා. ඒවා අපේ පාසල් වලට ලැබෙන්නේ නැහැ. ඉතින් ඒක නිසා මම ඇත්තටම අගය කරන්නේ මේ වගේ අර විදේශ පිරිස් වලින් එහෙම නැත්නම් මේ ලංකාවේ ඉන්න අපේ දානපතීන් පරිත්‍යාගශීලීන්ගෙන් ලැබෙන මේ දීමන එහෙම නැත්නම් ලැබෙන ද්‍රව්‍ය වශයෙන් උපකරණ වශයෙන් මේ ලැබෙන ගුණාත්මක යෙදුම් නිසා තමයි මේ දරුවන්ගේ අධ්‍යාපන සංවර්ධන කටයුතු මේ තත්ත්වයට ගෙනියන්න පුළුවන් වෙලා තියෙන්නේ. ඉතින් ඇත්තටම මේ දරුවන්ගේ හැකියාව බොහොමයි. ඉතින් ඒ දරුවන්ගේ හැකියාව වලට දෙන්න පුළුවන් ගුණාත්මක පැත්ත අපිට දෙන්න පුළුවන් වෙන්නේ අද සමාජයේ තියෙන ඒ ඉල්ලුමත් එක්ක. ඉතින් ඒක දෙන්න අපිට අවශ්‍ය මූල්‍යමය ප්‍රතිපාදන රජයෙන් අඩුව ලැබෙන නිසා තමයි ඇත්තටම ඒ කොටස අපිට සම්පූර්ණ කරන්න බැරි වෙන්නේ. ඉතින් බොහොම ස්තුතියි කියලා.